හායි යාළුවනේ. ඉතින් ඔන්න තවත් ලස්සන වීඩියෝ එකක්, තවත් ලස්සන දවසක්. අපෙන් ගාවට අලුතෙන් ආපු වාහන ටික, කලින් ආපු වාහන ටික සේරම ගලවලා ඉවරයි. ඉතින් රිපෙයාර් එකට ආවත් හරි ලස්සනට වාහන ටික තියෙනවා. මොකද කාගේ වුණත් අපි වාහන වලට අපි හරි ආදරේ. මොකද තෙමෙන්නේ නැතුව ලස්සනට පිළිවෙලට පාක් කරලා එයාලගේ වාරේ එනකන් ලස්සනට බලන් ඉන්නවා. ඉතින් විශේෂයෙන් මේ වීඩියෝ එක ගෙනාවේ අපේ තව වේකන්සි දෙකක් තියෙනවා. ජොබ් දෙකක් දෙන්න පුළුවන්. මල්ලිලා දෙන්නෙකුට හරි අයියලා දෙන්නෙකුට හරි ප්ලේන් බාස්ලා දෙන්නෙකුට තවත් ජොබ් දෙකක් තියෙනවා. මොකද ළඟ ළඟ කට්ටියට තමයි අපි ගොඩක් ගත්තේ. මොකද උදේ ඇවිල්ලා හවස යන්න පුළුවන් කට්ටිය තමයි ගොඩක් ගත්තේ. ඒක නිසා බලන්න ඔයාලට කවුරු හරි ඉන්නවා නම් අපිට කතා කරන්න. හොඳ රිපෙයාර් සෙන්ටර් වීරකැටිය. ඉතින් විශේෂයෙන් වීඩියෝ එක අරන් එන්න හේතුව ඒක සහ තව පිළිවෙල අනිවාර්යෙන් වැඩක් කරනකොට පිළිවෙලක් තියෙන්න ඕන, ලස්සනට තියෙන්න ඕන. ඒ ඉතින් මේ විදිහට කරන වැඩේ එකක් හරි කමක් නෑ, පිළිවෙලට ලස්සනට කරලා දෙන්න. මොකද ත්‍රී වීල් එකක් බයික් එකක් කියන්නේ කොල්ලෙක්ගේ අහිංසක හීනයක්. හීන කියන්නේ මොකද සල්ලි තිබිලා නෙමෙයි මේවා අපි එකට හදන දාන්නේ. එක්ක රීෆිනෑන්ස් එකක් කරලා, එක්ක ණයට අරගෙන, එහෙම කුලී වැඩ කරලා එකතු කරලා සල්ලි හොයාගෙන තමයි මෙහෙම එන්නේ. ඉතින් ඒ හීන වලට අපි උපරිම සාධාරණයක් කරනවා. මොකද අපිට කරන්න පුළුවන් උපරිමයටම අපි කරනවා වාහනයක් අපිට දැම්මට පස්සේ. ඉතින් ඒ වගේමයි අපෙන් වාහන ගන්න බලන් ඉන්න කට්ටියටත් වාහන තියෙනවා. ඉතින් අපිට කතා කරලා ඕඩර් එකක් දාගන්න. මේ දවස් ටිකේ ගෙනපු වාහන ගොඩක් ඕඩර් ගියා. තව වාහන තියෙනවා නැති නෑ දෙන්න පුළුවන්. තව ඉස්සරහටත් වාහන ගේන්න තියෙනවා. ඉතින් යාළුවනේ කරන වැඩේ හරියට කරන්න. එක වාහනයක් හරි හරියට කරලා යවන්න. අපේ ප්ලේන් වැඩ කරන කට්ටියට කියන්නේ කවදාවත් වරදින්නේ නෑ. ඔයාලට ලස්සන ගමනක් යන්න පුළුවන්. පිළිවෙලට වැඩක් කරලා කස්ටමර්ගේ වාහනේ හිත සතුටින් යවන්න. ඉතින් යාළුවනේ ජය වේවා. මధుවන්ද මොඩිෆයි සෙන්ටර් වීරකැටිය.